සුබ දවසක් සියලුම දෙනාට ආයුබෝවන් කියලා පිළිගන්න ඔබ සෑම දෙනාම අරගන්න විකුණන්න YouTube channel එක වෙනුවෙන්. ඉතින් අද ඔබට ලස්සනම ලස්සන ගෙයක් අරන් ආවා. ඉතින් මේ අපි ඔබට සඳහන් කරන්න ඕන අපි අරගන්න විකුණන්න YouTube channel එක නිරන්තරයෙන්ම ස්වේච්ඡා සේවයක් විදිහට තමයි කටයුතු කරන්නේ. කිසිම කෙනෙක්ගෙන් කිසිම මුදලක් අය කරන්නේ නැහැ. ගෙයක් දොරක් ඉඩමක් වාහනයක් කිසිම දෙයක් විකුණුවට අපි කාගෙවත් රුපියලක්වත් ඉල්ලන්නේ නැහැ. ඉතින් අපේ channel එක හොඳයි කියලා හිතෙනවා නම් ඔබට අපේ channel එක subscribe කරන්න. ඒ වගේම ඔබට ඉඩමක් නිවසක් වාහනයක් මොකක් හෝ විකුණ ගන්න තියෙනම් අපේ 076 34 38 749 කියන දුරකථන අංකයට විස්තර WhatsApp කරන්න. ඉතින් එහෙම කියන ගමන් අපි ඔබ එක්කගෙන ආවේ කඩවත නගරයට, කඩවත ඇල්දෙනිය පල්ලිය පාර තියෙන මේ දෙමහල් නිවස ඔබට බලන්න පුළුවන් රූප රාමු වලින්. මේ තියෙන්නේ කොළඹ නුවර පාරට හරියටම තියෙන්නේ මීටර් 900යි. ඒ වගේම කඩවත ගණේමුල්ල පාරට කිලෝමීටරයක් තමයි දුර තියෙන්නේ. ඒත් එක්කම කඩවත හයිවේ බස් නැවතුමට කිලෝමීටර් 3ක් තියෙනවා. මෙහි සාලය නිදන කාමර පහක් තියෙනවා. කෑම කාමරය තියෙනවා. පැන්ට්‍රිය තියෙනවා. ඒ වගේම නාන කාමර හතරක්, බාත්රූම් හතරක් තියෙනවා. ගබඩා කාමරයක් තියෙනවා වැරැන්ඩා එක තියෙනවා, කාර් පෝච් එක තියෙනවා. ඉතින් මුළු ගෙටම ටයිල් කරලා තියෙන්නේ. අඩි 20 පාර පර්චේස් 12ක් තියෙනවා. සින්නක්කර ඔප්පු කිසිම දෙයකින් අඩුවක් නැහැ. සියලුම දේවල් සම්මත වෙලා තියෙන්නේ. ඉතින් ඔබට කතා කරලා සම්බන්ධ කරගන්න පුළුවන් දුරකථන අංකය අපි සඳහන් කරනම් මේ නිවසේ හිමිකරු බ්‍රෝකර් ගාස්තු අය කිරීමක් වෙන්නේ නැහැ. ඔබට කෙලින්ම හිමිකරු සමගම කතා කරලා මෙය ලබා ගැනීමේ හැකියාව තියෙනවා. අපි දුරකථන අංකය සඳහන් කරනම් හිමිකරුගේ 076 415 44 21 076 415 44 21 කියන දුරකථන අංකයට කතා කරලා ඔබට විස්තර ලබා ගන්න පුළුවන්. මේ තියෙන්නේ කඩවත ඇල්දෙනියේ පල්ලිය පාරේ දෙමහල් නිවසක්. මුළු ගෙදරටම ටයිල් කරලා තියෙන්නේ. කිසිම දෙයක් ආයි හදන්න කියලා දෙයක් නැහැ. ඉතින් ඔබට ඇවිල්ලා බලන්න පුළුවන්. මිල ගණන් ගෙදර කට්ටියත් එක්ක සාකච්ඡා කරලා මේ ඉහත කිව්ව දුරකථන අංකය 076 415 44 21 කියන දුරකථන අංකයට කතා කරලා ඔබට විස්තර ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් කතා කරන්න, කතා කරලා විස්තර ලබා ගන්න. මේ ගෙදර හිමිකරු තමයි මේ සියලු වීඩියෝ දර්ශනය වූ ඔබට මීට වැඩිය පැහැදිලි සුප බලා ගන්න පුළුවන්. ඔබට ගියහම කඩවත ඇල්දෙනිය බල්ලිය පාර දෙමහල් නිවස තමයි තියෙන්නේ. කොළඹ නුවර පාරට මීටර් 900යි, කඩවත ගණේමුල්ල පාරට කිලෝමීටර් 1යි, කඩවත හයිවේ බස් නැවතුමට කිලෝමීටර් 3යි. ඉතින් සාලය නිදන කාමර පහක් තියෙනවා, බාත්රූම් හතරක් තියෙනවා, එළිය එකක් තියෙනවා, ඇතුලේ තුනක් තියෙනවා. කෑම කාමරය, පැන්ට්‍රි, නාන කාමර, ගබඩා කාමරය, වැරැන්ඩ ඔක්කොම තියෙනවා. ඉතින් කතා කරන්න, කතා කරලා මේ මිලස මිලදී ගන්න ඔබට හැකියාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් බොහොම ස්තුතියි අරගන්න විකුණන්න YouTube channel එක හා සම්බන්ධ වුණාට මේ සියලුම රූප රාමු ඔබට බලා ගන්න පුළුවන්. අඩි 20 පාර තියෙන්නේ. ඉතින් පර්චේස් 12ක් තියෙනවා. සින්නක්කර ඔප්පු නැවතත් දුරකථන අංකය සඳහන් කරනම් 076යි.